ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලා මහ රෑටත් ඉර එළිය ඕඩර් කරන්න පුළුවන් වුණොත් කොහොමද? ඒක පිස්සුවක් වගේ නේද? හැබැයි ඇමරිකාවේ රීෆ්ලෙක්ට් ඕබිටල් කියන සමාගම මේ වැඩේ ඇත්තක් කරන්න යන්නේ. මේක හරියට සූර්යාලෝකය වෙනුවෙන් හදපු Uber Eats එකක් වගේ වැඩක්. මෙයාලා මෙතනදී කරන්නේ පොළොවේ ඉඳන් කිලෝමීටර් 600ක් විතර උඩින් අභ්‍යවකාශයට විශාල කණ්ණාඩි හයි කරපු සැටලයිට් ජාලයක්ම යවන එක. මේ සැටලයිට් හැම වෙලේම තියෙන්නේ පෘථිවියට ඉර එළිය වැටෙන කලාපේ. ඉතින් අපි ඇප් එකක් හරහා ලොකේෂන් එක සිලෙක්ට් කරපු ගමන්ම අභ්‍යවකාශයේ තියෙන කණ්ණාඩිය කැරකිලා හරියටම අර ලොකේෂන් එකට ඉර එළිය පරාවර්තනය කරනවා. ඔයාලා දන්නවද මේ තාක්ෂණයට කොච්චර ඉල්ලුමක් තියෙනවද කියලා කියනවා නම් මේ වෙද්දිත් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා 260,000කට වඩා ප්‍රී ඕඩර් කරලා ඉවරයි. ඒ කියන්නේ ඉර එළිය සල්ලි දීලා ගන්න ලෑස්ති පිට මේ වෙද්දිත් 260,000ක් විතර බලාගෙන ඉන්නවා. ඒකෙන්ම පේනවා ඉස්සරහට මේ වැඩේ කොච්චර ලොකු ඩිමාන්ඩ් එකක් තියෙන වැඩක්ද කියලා. හැබැයි මේ සමාගමේ ප්‍රධානම ඉලක්කය වෙන්නේ සාමාන්‍ය මිනිස්සුන්ට ඉර එළිය ලබා දෙන එක නෙමෙයි. ලෝකයේ තියෙන විශාල සෝලාර් පැනල් බලාගාර වෙනුවෙන් තමයි මේ වැඩේ කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට අමතරව සුළි සුළං ගම් වතුර වගේ ස්වභාවික විපත් වලින් විදුලිය බිඳ වැටුණොත් බේරා ගැනීමේ කණ්ඩායම් වලට ලේසි වෙන්න අහස ඉඳන්ම ආලෝක ධාරාවක් එවන්න මේ වැඩෙන් පුළුවන්. ඒ වගේම පැය 24ම වැඩ කරන විශාල කර්මාන්ත ශාලා, කෘෂිකාර්මික වගාබිම් වගේම ආරක්ෂක අංශ වලට සේවය සපයන්න මේ ආයතනය බලාපොරොත්තු වෙනවා. හැබැයි ඉතින් ගොඩක් විද්‍යාඥයෝ කියන්නේ මේ වැඩෙන් ස්වභාවික පරිසර පද්ධතියට සහ සතුන්ට ගොඩක් ලොකු හානි වෙන්න පුළුවන් කියලා. කොහොම වුණත් රෑ දවල් කරන මේ අමුතු තාක්ෂණය ගැන ඔයාලා මොකද හිතන්නේ? ඔයාලත් රෑට ඉර එළිය ඕඩර් කරන්න කැමතිද? ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරගෙන යමු.